Hello guys, ඔයාලා එකතු වෙලා ඉන්න අපේ Photoshop lesson series එකේ පස්වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද පස්වෙනි වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්න හිතුවා කොහොමද අපේ ඕනම image එකක තියෙන දෙයක ඕනම object එකක color change කරගන්නේ කියලා සරලවම. ඉතින් මේක ගොඩක් ලේසි ටෙක්නික් එකක් තමයි අද කියලා දෙන්නේ. හරි. වැඩි කතා නැතුව අපේ වීඩියෝ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ගයිස් මම මෙතන අපි කලින් එඩිට් කරපු ඉමේජ් එක තමයි ගත්තේ. ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී ඒක තමයි එඩිට් කරේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි පාරන ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා playlist වලට ගිහින් එතනින් Photoshop lesson කියන එකට යන්න. එතන දැන් ඔයාලට පළවෙනි වීඩියෝ එක ඉඳන් ඔයාලට බලාගෙන ඉන්න පුළුවන්. ඔයාලා Photoshop ගැන මුකුත් දන්නේ නැති කෙනෙක් නම්. හරි. ඉතින් මම මුලින්ම කරන්නේ මේකේ කොපියක් ගන්න එක. මම ෂෝට්කට් එක මේකේ පහලින් දාන්න. නැත්නම් කීකී නිලොක් වෙලා යනවා. හරි. දැන් මම ඔයාලට මේක මුලින්ම normal brush කරලා පෙන්නන්නම්. brush tool එක අරගෙන ඔයාලට පේන ඇති මේක නිකන් උඩින් color වෙන එක තමයි වෙන්නේ. හරි. මම මේක undo කරනවා. undo කරන්නේ control C. හරි. ඊට පස්සේ මම මෙතනින් අපිට දැන් මේක color change කරගන්න ඕනේ. ඒකට අපිට ඕන blending mode වල color කියන mode එකට දෙන්න. මේ mode එකට දීලා මම දැන් මේක brush කරන්නේ බලන්න මොකද වෙන්නේ කියලා. එහෙනම් මම මේක ගානට මෙයා කරගන්නේ. ඔයාලා ගානට හදාගන්න. මොකද මම හිතනවා ඔයාලා මේක කරන ගමන් හරි මේක බලලා හරි මේක කරන කෙනෙක් කියලා. මොකද ඔයාලා කොච්චර වීඩියෝ බැලුවත් වැඩක් නැහැ මේක කරන්නේ නැත්තම්. ප්‍රැක්ටිස් එක නැත්තම් මෙලෝ වැඩක් නැහැ. 5 minutes later. හරි guys ඉතින් මම මේක මේ විදිහට එඩිට් කරගත්තා. ඔයාලා පේන ඇති. ඊට පස්සේ මම දැන් මේකේ අපේ ඇහි කලර් එක තමයි චේන්ජ් කරන්න යන්නේ. ඉතින් මම මේකට චේන්ජ් කරන්න කලින් මම මුලින් මේක ආයෙ කොපියක් ගන්නම්. කොපියක් අරගෙන මම මේක කොළ පාටින් කලර් කරගමු. මේ ගානට මම මේවා ගන්න යන්නේ. ඔයාලා අනිවාර්යෙන් මේක කරලා බලන්න. මම ඔයාලා කියන්නම් මේක කොපියක් ගත්තා කියලා. හරි. ඔයාලට පේනවා දැන් අපි zoom out කරගත්තා. පස්සේ මේක පොඩ්ඩක් පේනදි මෙතන එහෙම ඇත්තටම එළිය වැඩි. يعني ඔයාලට ඕනේ මේ පේන ඇති ඔයාලට මේ ඇහි ඇහැට වැටලා තියෙන එළිය තොල් වලට වඩා ටිකක් වැඩි. මෙතන මේ රිෆ්ලෙක්ෂන් එකත් එක්ක ඒක පොඩ්ඩක් පේනවා. ඒක නිසා තමයි මම මෙතෙන්දී මේකේ වෙනම කොපියක් කරගෙන ඒක වෙනම අට කරේ. මම මෙතනදී opacity ගිහිල්ලා opacity එක මම පොඩ්ඩක් අඩු කරගන්නවා. 52ක් වගේ දෙන්න ඕක දැන්ට. දැන් බලන්න ඔයාලට පේන ඇති zoom out කරලා එච්චර ලොකු එළියක් මේ zoom කරා එච්චර ලොකු එළියක් බලාගන්න බෑ. zoom out කරාට පස්සේ ඔයාලට පේන එක පොඩ්ඩක් shape දැන් ලොකු අවුලක් නැහැ අර කලින් වගේ. හරි මම මේකේ ලික්ස් වල පොඩ්ඩක් opacity එක අඩු කරගන්නවා. ඒක නැච්චරම අඩු කරන්න දෙයක් නැහැ. හරි. ඔයාලා මේක අනිවාර්යෙන් try කරලා බලන්න එක එක object වලට. අනිවාර්යෙන් මොකද මේක try කරන්න නැතුව ඇත්තටම වැඩක් නැහැ. ඔයාලා මම හිතනවා මේක බලලා හරි මේක බලන ගමන් හරි තමයි මේක හදන්න ඇත්ති කියලා. මොකද ඔච්චර වීඩියෝ බැලුවත් වැඩක් නැහැ. ඔයාලා මේක try කරලා බලන්න නැත්තම්. හරි. ඉතින් මම දැන් මේකේ ෆොටෝස් ටික ඔක්කොම මැච් කරගන්න ඔයාලා පුළුවන් control E press කරලා ඔක්කොම ටික මැච් කරගන්න. හරි ඒක තමයි ඔයාලට කියලා දෙන්න ඕනේ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳද නරකද කියලා අනිවාර්යෙන් පල්ලෙහින් කමෙන්ට් කරන්න යන්න. ඒ වගේම Photoshop ගැන ඔයාලගේ ඉගෙන ගන්න කැමති යාළුවෝ ඉන්නවා නම් මේක share කරන්න. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා.